ඔයා ඉන්වෙස්ටර් කෙනෙක් නම් මේ වීඩියෝ එක හොඳට බලා ගන්න. ඔයාට අවුරුද්දකට 6 million profit එකක් හොයාගන්න විදිය මං ලේසියෙන් කියලා දෙන්නම්. 7.5 purchase 2 bedroom plus maid room town house එකක් ගන්න ඔයාට 30/70 වගේ payment plan එකක් ලැබෙනවා. ඔයා කෝටි දෙකක විතර ඩවුන් පේමන්ට් එකක් කරලා බැලන්ස් 30% එක අවුරුදු තුනක් පුරාවට මාස 6න් 6ට 105 ගානේ හිමීට කරගෙන යන්න පුළුවන්. බැලන්ස් 70% එක ඔයා ගෙවන්න ඕනේ නෑ. මෙතන තමයි ස්පෙෂල්ම දේ වෙන්නේ. මම ඔයාට මෝගේජ් එකක් අරන් දෙන්නම් මේ 70% එක පේ කරන්න. ඒ 70% එක පේ කරනකොට monthly EMI එක 5000 AED තමයි වෙන්නේ. Currently මේ ප්‍රොපර්ටි එක rental value එක 120,000 AED වෙනකම් මාකට් එකේ යනවා. මේකේ ටෙනන්ට්ලා ඔයාට මේ monthly EMI එක ඔයා වෙනුවෙන් ගෙවනවා. බැලන්ස් ප්‍රොෆිට් එකක් විදිහට ලක්ෂ පහක මුදලක් ඔයාගේ අතටත් ලැබෙනවා. මෙතන තමයි දැන් හරිම බිස්නස් ගේම් එක පටන් ගන්නේ. ටෝටල් ප්‍රොපර්ටි වැලියු එක කෝටි 20යි. ඒකෙන් ඔයා ගෙවන්නේ කෝටි 6ක් විතරයි. ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට ඔයාට හොඳට තේරෙනවා මෙතනදී ලොකු ටෝටල් ප්‍රොපර්ටි වැලියු එකක් තියෙන එකට පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් විතරයි කරන්න තියෙන්නේ. කෝටි 6ක් කරපු ගමන් ඔයාට ලැබෙන්නේ මොනවද කියලා මං දැන් කියන්නම්. මෙන්න මෙතනින් තමයි පටන් ගන්නෙ. අවුරුද්දකට 6 million profit එකක් රෙන්ටල් එකෙන් ඔයාට හම්බ කරන්න පුළුවන්. ROE එක, ඒ කියන්නේ ඔයාගේ return on equity එක 20% වගේ අගයක තියාගන්න පුළුවන්. අවුරුදු තුනක් ඉවර වෙලා ඔයාට කෝටි 6ක කැපිටල් ඇප්‍රීසියේෂන් එකකුත් ලබා ගන්න පුළුවන්. ඔයා රියල් ඉන්වෙස්ටර් කෙනෙක් නම් මේ රෙයාර් ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටි එක මිස් කරන්නේ නැතුව මේ පල්ලෙහා තියෙන නම්බර් එකෙන් මාව කන්ටැක්ට් කරන්න. ඔයාව ඊළඟ මිලියනර් කරන එක මගේ රෙස්පොන්සිබිලිටි.